කොහොමද? ගොඩ දවසකින් තමා වීඩියෝ එකක් අරගෙන ආවේ. ඉතින් ඔයාලා අහන ගොඩක් ප්‍රශ්න වලට උත්තර අරගෙන තමයි අද වීඩියෝ එක මම අරගෙන ආවේ. මොනවා ගැනද කිව්වොත් කොලජන් ගැන. මේ දවස්වල මාර විදිහට වෛරල් යන කොලජන් එකක් තමයි මෙන්න මේ ග්ලූටා කොලජන් එක කියලා කියන්නේ. ඉතින් මේ ග්ලූටා කොලජන් එකේ පරණ පැකින් එක තමයි කලින් තිබ්බ තද රෝස පාට පැක් එක. මම මෙතනින් උඩින් දානම්. ඒක දැන් කම්පැනි එකෙන් එන්නේ නෑ. මේක තමයි අලුත් පැකේජින් එක. මේක තමයි දැන් කම්පැනි එකෙන් එන්නේ. ඒ නිසා ගන්නවා නම් මේක බලලා ගන්න. මොකද කලින් පැකේජ් එක දැන් එන්නේ නැහැ. ඇත්තටම මේ කොලජන් එකට සුදු වෙනවද කියලා අහන අයට එකම උත්තරේ තමයි මගේ කස්ටමර් ෆීඩ්බැක් ගොඩ බලන්න. ඉතින් මට හිතුණා අද ඔයාලත් එක්ක කස්ටමර් ෆීඩ්බැක් ගොඩාරියක් මේකට ඇවිත් තියෙනවා. ඒ වගේම මේක තමයි අපි ගාව වැඩිපුරම සෙල් වෙන කොලජන් එක. මේ ග්ලූටා කොලජන් එක. මේක එන්නේ සුදු වෙන සහ ස්කින්, හෙයා, නේල්ස් තුනටමත් එක්ක තියෙන සප්ලිමන්ට් එකක් තමයි ග්ලූටා කොලජන් එක කියන්නේ. සමහරු අහලා තියෙනවා කොලජන් වලට සුදු වෙන්නේ නෑනේ. එතකොට කොහොමද මේකෙන් එහෙම වෙන්නේ? ඔයා කොහොමද ඒක කියන්නේ කියලා අහනවා. ඔව්, කොලජන් වලට සුදු වෙන්නේ නම් නෑ තමයි. හැබැයි මේ කොලජන් එකක තියෙන්නේ කොලජන් කියන ඉන්ග්‍රීඩියන්ට් එක විතරක් නෙවෙයි. මේකේ නයිසිනමයිඩ්, ග්ලූටතයෝන්, එතකොට විටමින් C වගේ ගොඩාක් මේ තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස් ලිස්ට් එක ගොඩාක් ඉන්ග්‍රීඩියන්ට්ස් තියෙනවා. ඒකෙන් තමයි අපේ ස්කින් කලර් එක අප් වෙන්නේ. මේක නම් මම පර්සනල් යූස් කරන කොලජන් එක. තව තියෙන්නේ මේකේ පැකට් කීපයක් විතරයි. මේකේ පැකට් 30ක් එනවා. ඔයාලට මාසයක් බොන්න පුළුවන්. හරිම අඩු ප්‍රයිස් එකකට තමයි අපේ යන්නේ. හරිම සාධාරණ මිලකට. ඒ වගේම තමයි සමහර අයට පළවෙනි මාසෙම ඉතින් සාමාන්‍යයෙන් ඔයාලා දන්නවා කොලජන් එකක් මාස තුනත් හයත් කාලයක් අතරවත් ගන්න ඕන. කොලජන් කියන්නේ බ්ලීචින් ක්‍රීම් එකක් නෙමෙයි. දවසින් දෙකකින් සුදු වෙන්න. ඉතින් කාලයත් එක්ක තමයි තමන්ගේ ස්කින් කලර් එක අප් කරගන්න පුළුවන්. ඉතින් මේ කොලජන් එකක් හරිනම් මාස තුනක්වත් එක දිගට පාවිච්චි කරන්න ඕනේ. සමහර අය මේ දවසින් දීලා පහුවදාට රිසල්ට් තියෙනවද කියලා අහනවා. එතකොට තමයි ඉතින් මේ එහෙම අහන්න එපා. මොකද කොලජන් එකක් කියන්නේ බ්ලීචින් ක්‍රීම් එකක් නෙමෙයි. මොකද දවසින් එක දවසක් බීලා පහුවදා සුදු වෙන්නේ නෑ. මහා ප්‍රාතිහාර්යයක් කරන්න බෑ කොලජන් එකට. ඔරිජිනල්ම කොලජන් එක මාස කීපයක් බොනකොට කලර් අප් වෙනවා. ඉතින් මගේ මේ කොලජන් එක ගොඩක් අයට සතියෙන් දෙකෙන් කලර් එක අප් වෙලා තියෙනවා. විශේෂම දෙයක් තමයි මේ කොලජන් එක බොන්න කිසිම අපහසුයක් නෑ. මොකද ෆෘට් එක්ස්ට්‍රැක්ට් එකකින් එන්නේ තනිකරම පළතුරු බීම එකක් බොනවා වගේ. මං දැන් මගේ උදේ කොලජන් එක අරගෙන බලමු. මෙන්න මෙහෙම තමයි එන්නේ එක පැකට් එකක්. හරි, දැන් අපි මගේ කොලජන් එක බොන්න තමයි හදන්නේ. මෙන්න මෙහෙම වතුර කෝප්ප භාගයකට ගන්නවා. මේ එක පැකට් එකක් මික්ස් කරන්න තමයි තියෙන්නේ. ඒ විදිහට තමයි කොලජන් එක උදෙන්ම මම පාවිච්චි කරන්නේ. කලින් මට තිබ්බේ ඩාර්ක් ස්කින් එකක්. ඒ කියන්නේ මට කලින් තිබ්බේ තලෙළු සමක්. හරිද? දැන් මං ග්ලූටා පින්ක් කොලජන් එක පාවිච්චි කරලා තමයි මේ විදිහට යෙලෝවිෂ් කලර් එකක් ආවේ. කියන්නම ඕන ග්ලූටා කොලජන් එකෙන් එන්නේ යෙලෝවිෂ් කලර් එකක්. ඒ කියන්නේ ඒකෙන් වයිටනින් කලර් එක මට ආපු කස්ටමර් ෆීඩ්බැක් අද ඔයාලත් එක්ක ෂෙයා කරගන්න තමයි හදන්නේ. සාමාන්‍යයෙන් මේ කස්ටමර් ෆීඩ්බැක් දාන අය මං අහලවත් නෙවෙයි එවන්නේ. එයාලා හිතලම එයාලට ලැබිච්ච රිසල්ට් එක කියද්දි මට මාරම සතුටුයි. මොකද එයාලා කිසි දෙයක් බලාපොරොත්තු වෙන්නේ නෙවෙයි ඒක කරන්නේ. එයාලගේ තියෙන අර හිත හොඳ හින්දා තමයි ප්‍රොඩක්ට් එකක් පාවිච්චි කරලා ඒකේ රිසල්ට් ලැබුණාම එයාලා ඒ සතුට අපිත් එක්ක ෂෙයා කරගන්නවා. ඉතින් ඒකට මාරම සතුටුයි සහ thank you ඔයාලට. ඒ කියන්නේ කිසිම දෙයක්, ඒ කියන්නේ මට අහන්න වෙලාවක් ගොඩක් වෙලාවට වෙලාවක් නෑ. මොකද මේ හැමදාම ගොඩක් බිසි වෙනවා මේ වැඩවලට. එතකොට ඉතින් මට අහන්නවත් සමහර අයගෙන් කස්ටමර් ෆීඩ්බැක් අහන්න ඒ කියන්නේ මං අහලා නෙවෙයි මෙයාලා එයාලට ලැබිච්ච රිසල්ට් එක මාර අවංකවම සතුටු වෙලා මාත් එක්ක ඒක ෂෙයා කරගන්නවා. ඉතින් ඔයාලට මට එහෙම හම්බෙච්ච කස්ටමර් ෆීඩ්බැක් ගොඩ අතරින් කීපයක් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න තමයි අද හදන්නේ. ඒක අතරින් ඉතින් ගොඩාක් කස්ටමර් ෆීඩ්බැක් අතරින් කීපයක් කියන්න තමයි හදන්නේ. මං ග්ලූටා පින්ක් කොලජන් එක යූස් කළා. මේ මගේ අන්තිම සතිය. කියන්න සතුටුයි නංගි, රිසල්ට් තියෙනවා ඒකට නම්. මං ඔයාට කිව්වා මතකද ක්‍රීම් එහෙම යූස් කරලා මට රිසල්ට් ඇවිල්ලා නෑ. හැබැයි ග්ලූටා පින්ක් එක නම් නියමයි නංගි. මට රිසල්ට් ආවේ අන්තිම සතිය වගේ. ඔයා අපිට ඔරිජිනල් ප්‍රොඩක්ට් දෙන හින්දා තමයි ඇත්තටම හොඳ රිසල්ට් එනවා. Thank you නංගි ඔයාට. ඔරිජිනල් ඒවම කස්ටමර් කෙනෙක්ට දෙන්නේ ඔයාගේ හිත හොඳ හින්දායි. නැත්තම් සල්ලි වෙනුවෙන් ඕන තරම් අය ෆේක් දේවල් මිනිස්සුන්ට දෙනවා. ඔයාට තව තවත් හොඳ තැනකට එන්න ලැබෙන්න ඕනි. ඉතින් ගොඩාක්ම සතුටු හිතෙනවා මේ කස්ටමර් ෆීඩ්බැක් දකිනකොට. මේ මේ ඉතින් තවත් ඒ වගේ එකක් අපි බලමු. දැන් මං ඇත්තටම පාට වෙලා ඉස්සෙල්ලමටම වඩා පාට වෙලා රත්තරන් පාටක් ඇවිල්ලා. යාළුවෝ කිව්වා දැන් සුදු වෙලා කහ පාටක් ඇවිල්ලා කියලා. මං කොලජන් දෙක ගානේ ඕඩර් කරේ මගේ බොයිෆ්‍රෙන්ඩ්ටත් එක්ක. එයා තවත් කලර් වෙලා. එයාගේ කොණ්ඩේ ටිකක් ගියා ඉස්සෙල්ලා. මට කිව්වා දැන් කොණ්ඩේ යන්නෙත් නෑ රිසල්ට් තියෙනවා කියලා. හැමදාම උදේට මං බිව්වද කියලා මට මතක් කරනවා එයා. ඒ තරම් එයා දැන් ඒකට ඇඩික්ට් වෙලා. මට මාර සතුටුයි නංගි. මේ හැමදේම ඔයා නිසානේ. තවත් එකක් කියමු. Thank you dear. මං එහෙම කරන්නම්. මේ තුන්වෙනි ඕඩර් එක හොඳ රිසල්ට් එකක් තියෙනවා. ඒ නිසා දිගටම ගන්නවා. මම ෆේස් ක්‍රීම් වර්ග යූස් කරන්නේ නෑ. වෙන කිසිම දෙයක් යූස් කරන්නේ නෑ. මේක විතරයි විශ්වාසයෙන් ගන්නෙ. සාමාන්‍යයෙන් මං ඔන්ලයින් ඕඩර් කරන දේවල් ගන්නෙම නෑ. ඔයාව විශ්වාස කරලා විතරයි මේක ගත්තේ මුලින්. අක්කි මං මැසේජ් එකක් දැම්මේ රිසල්ට් කියන්න. ඇත්තටම අක්කි මාරම හොඳයි. මට නම් මේක මගේ මූණේ ඇඟේ අඳුරු තැන් හදාගන්න පුළුවන් වුණා. ඇත්තටම ඔයා තවත් ලස්සනට ඉන්න ඕන. අපිටත් ලස්සනට තියන්න ඔයා හොඳ දේවල් අපිට කියනවා. ඇත්තටම අක්කි ඔයාට ගොඩාක් ආදරේ. තව පැකට් පහක් වගේ තියෙනවා. ඒකත් ඉවර වුණාම මං ආයෙ ගන්නවා එකක්. අක්කි ඇත්තටම කියන්න වචන නෑ ඒක ගැන නම්. ඇත්තටම මාරම සතුටුයි මේම ෆීඩ්බැක් දකිනකොට. එයාලා කිසිම දෙයක් බලාපොරොත්තු වෙන් නෙවෙයිනේ එයාලගේ රිසල්ට් එක අපිත් එක්ක ෂෙයා කරගන්නේ. තවත් කෙනෙක් ලස්සනට ඉන්නවා දකින්න එයාලත් කැමති. මාරම හිත හොඳයි ඒ කට්ටියගේ. මේ ඉතින් මේ මට මාර සතුටුයි එහෙම කස්ටමර් ෆීඩ්බැක් දකිනකොට. මේ ඉතින් අද මං ග්ලූටා කොලජන් පින්ක් එක ගැන විතරයි කිව්වේ. තව ඉස්සරහට වීඩියෝ වල අනිත් කොලජන් වල කස්ටමර් ෆීඩ්බැක් උත් ඔයාලත් එක්ක ෂෙයා කරගන්නවා. තව දෙයක් කියන්න ඕන. මෙන්න මේ කූල් විටා කොලජන් එක ඇවිත් තියෙනවා ස්කින් හෙයා නේල්ස් වලට එන කොලජන් එකක්. මේක සුදු වෙන්න විතරයි එන්නේ. ඉතින් මේක ඕනිම වෙනත් කොලජන් එකක් එක්ක පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මේ විටමින් C collagen එකත් එක්ක පාවිච්චි කරන්න බෑ. මොකද මේකේ විටමින් C include වෙලා තියෙනවා. එතකොට මේකෙත් තියෙන හින්දා තමයි ඒ දෙකට අපි ඔෆර් එක දෙන්නේ නැත්තේ. අනිත් කොලජන් වර්ග කිව්වේ මෙන්න මේවා. මෙන්න මේ ගමු සිංක් එක කෙට්ටු වෙන ගමන් සුදු වෙන්න තියෙන්නේ. ඉතින් මේකයි මේකයි ගද්දි ඔෆර් එකක් යනවා. ඒ නිසා ඒ දෙක එකට දෙනවා අපි. එතකොට කොයිම වෙලාවකත් මේ දෙක එකට පාවිච්චි කරන්නේ නෑ. මේක උදේට. මෙන්න මේ ගමු සිංක් එක කෙට්ටු වෙන ගමන් සුදු වෙන්න තියෙන්නේ. ඉතින් මේකයි මේකයි ගද්දි ඔෆර් එකක් යනවා. ඒ නිසා ඒ දෙක එකට දෙනවා අපි. එතකොට කොයිම වෙලාවකත් මේ දෙක එකට පාවිච්චි කරන්නේ නෑ. මේක උදේට මේක රෑට වෙන් වෙන් වශයෙන් තමයි පාවිච්චි කරන්න ඕන. මේ කොලජන් එකේ රිසල්ට් එක වැඩි කරගන්න පුළුවන් ඔයාලට මේ කූල් විටා එකක් ගත්තොත් ඉක්මනින් රිසල්ට් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේක එන ස්කින් හෙයා නේල්ස් වලට යෙලෝවිෂ් කලර් එකක් දෙන ග්ලූටා කොලජන් එකත් එක්ක මෙන්න මේ කූල් විටා කොලජන් එකත් ඔයාලට ගන්නකොට ඔෆර් ප්‍රයිස් එකක් යනවා. ඉතින් මේ දෙක ඔයාලට එකට ගන්න පුළුවන්. එහෙම ලේඩි වයිට් එක දන්නවනේ මහත් වෙන ගමන් සුදු වෙන්න තියෙන කොලජන් එකක්. ඉතින් ඔයාලට මේකත් එක්ක එකට ගද්දි ඔෆර් එක යනවා කූල් විටා මේ දෙක එකට පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි එකට කිව්වේ මේක උදේට හෝ මේක රෑට වෙන් වෙන් වශයෙන් පාවිච්චි කරන්න පුළුවන්. මේකත් pearl white pink plus collagen එක තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මෙතන බාකෝඩ් එක තියෙනවා. බාකෝඩ් එක චෙක් කරලා ප්‍රොඩක්ට් එකක් ගන්නකොට ගන්න. අපි හැමදාම එහෙම බාකෝඩ් එක ඉල්ලුවොත් නොදී ඉන්නේ නෑ. බාකෝඩ් එක චෙක් කරන්න ඔයාලට බලන්න ඉඩ දෙනවා. හරිද? මොකද අපි කරන්නේ ඔරිජිනල් ප්‍රොඩක්ට්ස් විතරයි. ඉතින් ඔයාලට මේ දෙක කෙට්ටු වෙන ගමන් සුදු වෙන්න තියෙන පින්කි ප්ලස් එකයි මේ කූල් විටා එකයි එකට ගන්නකොට ඔෆර් එකක් යනවා. තව එකක් තමයි බෙරි ස්ලිම්. මේකෙන් වෙන්නේ ඉක්මනින්ම බඩ අඩු කරගෙන මහත ඉන්න බෝල බබාලට තමයි මේ බෙරි ස්ලිම් එක ඇවිල්ලා තියෙන්නේ. මේකෙන් ලූස් මෝෂන් වෙනවා. ඒක කියන්න එපා. ඒකෙන් තමයි අපි කෙට්ටු වෙන්නේ. අපේ තියෙන තෙල් මේදය ටික අයින් කරන එක තමයි මේ බෙලි ස්ලිම් එකෙන් වෙන්නේ. ඒකයි බඩ අඩු කරගන්න ගමන් කෙට්ටු වෙන්න කිව්වේ. ඉතින් මේකත් එක්ක මේ කූල් ඩා එක ගද්දි ඔෆර් එක යනවා. මේකට සුදු වෙන්නේ නෑ. මේකට කෙට්ටු වෙනවා විතරයි. හරිද? බොරු කියලා ප්‍රොඩක්ට් සෙල් කරන්න ඕන නෑ. මේකට සුදු වෙන්නේ නෑ. මේකට කෙට්ටු වෙනවා විතරයි. ඉතින් ඔයාලට කූල් ඩා එකත් එක්ක මේක පාවිච්චි කරද්දි ස්කින් කලර් එකත් අප් කරගන්න ගමන් කෙට්ටු වෙන්නත් පුළුවන්. ඉතින් දුකෙන් වුණත් කියන්න ඕන මේ කූල් විටා කොලජන් එකත් එක්ක මේ දෙකම ගන්නකොට මං කිව්වා ඔෆර් එකක් යනවා කියලා. ඒ කියන්නේ විශාල වශයෙන් ලොකු විදිහට ප්‍රයිස් එක අඩු වෙලා තියෙනවා. හරිද? ඉතින් ඔයාලා දන්නවා ඇති දැනටමත් මේ දෙක එකට ගන්නකොට ඔෆර් එකක් යනවා. ඒ කියන්නේ මේ දෙකම එකට ගන්නකොට ප්‍රයිස් එක අඩු වෙලා අපි අපෙන් දැන් මේ දවස්වල සෑහෙන ඕඩර්ස් ගොඩක් ඇවිත් තියෙනවා මේ ඔෆර් එක ගැන අහලා. ඉතින් ගොඩක් කාලයක් මේ ඔෆර් එක දෙන්නේ නෑ කියන කනගාටුයි. තව සතියක කාලයක් විතරයි ඔෆර් එක දෙන්නේ. ඉතින් ඕඩර් දාගත්තේ නැති අය මැසේජ් කරන්න හරියටම තව සතියයි තියෙන්නේ. හරි, ඔයාලට ඕඩර් ප්ලේස් කරගන්න අය මේ උඩ තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දාලා ඕඩර් එක දාගන්න පුළුවන්. එහෙනම් මම ගිහින් එන්නම්. ආයෙම අලුත් කස්ටමර් ෆීඩ්බැක් ටිකක් අරගෙනම එන්නම්කෝ..